හොඳයි අද අපි සින්දු ගෙදර අලින්දට ගඳවාගෙන ඉන්නේ ජේෂ්ඨතම නළුවෙක් කිව්වොත් නිවැරදි ඔහු චිත්‍රපට වේදිකා සහ රූපවාහිනී තිරේ සෑහෙන කාලයක් මම හිතන්නේ 1974 ඉඳලා ඒ ඔහුගේ දායකත්වය ලබා දුන්නා එහෙමනම් ඔහු නමින් ලක්ෂ්මන් ආරච්චි ඔබේ අලින්දේ पूरा वसर हाथरिस हाय के इतिहास रखती है ना ये रंगन शिल्पी आदो ओबा हम उठा भी लेंगे ना एवं हम ओ नवीन लक्ष्मण आरची की आई आई बोवन आई बोवन वो वस्तु थी अबे आराधना भी लेकिन ना सिंधु की तरह इंद्र में भी नहीं है लक्ष्मण एक ओम तो मैं अतीत स्कूल के पास लगी आवाज़ ये मुझे डक पता करो ऐतमाई උංගාක් සපින්නම කියන්නේ නැත්නම් මම කොටින මධ්‍යම විද්‍යාලයේදී ගියේ අධ්‍යාපන ලැබී කොටින මධ්‍යම විද්‍යාලයේ 1974 වෙන්න කාලේ වකවානුවේදී කොටින මධ්‍යම විද්‍යාලයේ වේදිකා නාට්‍ය තිබුණා මට වඩා උසස් පන්ති වල ඉන්න ළමයි තනි පෑවා මම ඒක දැක්කා නමුත් මං හිතුවේ නෑ මට නළුවෙක් වෙන්න පුළුවන් වෙයි කියලා ඒක දැකලා ඊට පස්සේ මම විභාග අරගෙන ගෙදරට ලයින් දැද්දී කොටින බ්ලූමන් තත්නිවාස භූමියේ මේ එලිමාන් රංග වේදිකා නාට්‍යයක් හදනවා. ඕකේ මේ රජෝ චරිත තිබුණ භූමිය. නමුත් මට රජ තරි ලැබුණේ නැහැ. ඒකේ එක චරිතයකට කෙනෙක් අඩු වෙලා තිබුණා. ඒ අවස්ථාවේදී අධ්‍යක්ෂකවරයා කිව්වා මේ ලක්ෂ්මන් මෙහෙම චරිතයක් අවශ්‍යලා කියනවා මේක කරන්න කියලා. මම ඒක කැමතුනේ නැහැ. නමුත් මේ සමිතීතුව වැඩි දෙනාගේ ඉල්ලීම පරිදි මට ඒක රඟපාන සිද්ධ වුණා. ඒක මේ රජ රංගපාන අයිට මේ අඳුම් මාරු කරන්න අවස්ථාවක් ඕන නිසා ඉන්ටර්වල් එකක් හැටියට නියම ඒකෙදි මේ විනෝදයේ ගෙන එන නාට්‍ය කැලක් හැටියට තිබුණා ඕකේ කපු මහත්තුගේ චරිතයක් ඕක තමයි මගේ ජීවිතේ ප්‍රථම රංගනය ඒ කියන්නේ රංගපාන ජීවිතේ ඉතයිදී නෑ හිතන්නේ කිව්ව නෑ රයිට් ඒක මොකක් සතුටු වෙනවා ඒ ආරම්භ කරපුදී අජාසත් කියන වේදිකා නාට්‍යයේ නළුනියන්ට අඳුමයිත මාරු කරන්න තියෙන අවස්ථාවේදී රංගනී දායක වෙන්න ලැබුණේ ප්‍රථමයෙන්ම කපු මහත්තයා. මේ කපු මහත්තයාගේ ජීවිතය ආරය එන මේ චරිත රංගපෑම ආරම්භය තමයි අද මම බොහෝ දුර ඇවිත්ති. ඒ දැනටත් කපු මහත්තයාගේ වැඩේ කරන්නේ නැහනේ. ඔය කියන අවුරුද්ද 1974 ඒක තමයි. ඒතර අය අවුරුදු 46ක් රංගපාලා දෙනවා. එතකොට මට දැනගන්න කැමති චිත්‍රපට කීයක් විතර රංගපාලා දෙනවා? චිත්‍රපටි මේ වෙනකොට මම හිතන්නේ 33ක් රංගපාලා. වේදිකා නාට්‍ය रंगपानी सजीवी अध्यक्ष उपकार प्रथमेन्म की अन्नोने अजासत् वेदिका नाट्यं पास्से कोटेन मीसमे हिते छंदगीत कुडलत् किला महत्ते इतुमा जनु संभारी प्रेम केने इतुमाव अगे करन्नोने इतुमा गैन विशेषयेन कथा करन्नत् ओने इतुमा कला अलुत् पणिडुवे किला वेदिका नाट्यं ए नाट्ये मम रंगपैव अवुरुदु 75क विदर කතුල්ක සභාවේ සභාපතිවරයෙකුගේ චරිතයක්. ඊට පස්සේ මට හම් වුණා තොංගලේ ගෙස කියලා වේදිකා නාට්‍යයක් මේ කවුරු සංජීව ගුණපාල කියන මහත්තයා. ඊට පස්සේ මට හම් වුණා ෂෙල්ටන් පාකර සිනමාපි. ඔය අතරතුර යමින් ගමනින් ඉතින් මම දෙව්ලැනක වේදිකා නාට්‍යින් ආනන්දේස් විජේසිරි මහත්තයා හම් වුණා.
සූවිල වේදිකා නාට්‍යයෙන් අර්ෂණ අවබුදු මහත්තය හම්බුණා. ඔහොම ඉති එකස අපි වේදිකා නාට්‍යයක් කළා මන්දහරන් වැයි කියලා 1983 යෝන් ළඟහලේ තරගයකට. එහි ප්‍රථම ස්ථානය හම්බුණා වේදිකාව හොඳම වේදිකා නාට්‍ය හැමදේයක්. ඊට පස්සේ අජිත් මැන්ඩිස් කියලා සයන්ද මැන්ඩිස් මල්ලිකලා දෙව්ලෝ යන දෙයන්ද පුං චක්‍රය කියලක. ඕකේ මම රංගපෑවා කැප්ටන් කියලා චරිතයක්. ඉතින් ඒක සම්බන්ධ ලොහො වෙනකොට අපි රංගපෑවා ඔතෙලෝ නාට්‍ය, ජූලියස් සීසර් නාට්‍ය, එතකොට උතුරේ රාවුලි වේදිකා නාට්‍ය, ඊට පස්සේ අපූර්යාලු වේදිකා නාට්‍ය, ඔතෙන් ඉඳලා ඔතෙලෝ හම්බුණා මට. ඔතන ඉඳලා ඉතින් කියන්න බැරි තරම් වේදිකා නාට්‍ය ගණනාවක් සමකාලීන මිත්‍රයෝ දැන් ජේසන් අරු विमल करुणारत्न गंबर नवीर विविध उतुरे राहुल नाट्य वेदिका नाट्य बल्ला लंका හොඳම නාට්‍යකරුවෙක් නිවැරදි උතුරේ රාහුල හිමි ඒ වේදිකා නාට්‍යයේ ජේ.ආර්. ජයවර්ධන මැතිතුමාගේ චරිතය රඟපෑවෙත් අපේ ලක්ෂ්මණ අයියා. ලක්ෂ්මණ ඒ ගැන මොකද්ද කියන්න පුළුවන්? ඒ ගැන කියනොත් ඇත්තටම හදවතින්ම කියන්න ඕනේ කක් සතුටු වචන වේදිකා නාට්‍ය මමත් අවුරුදු සතුටු වේදිකා නාට්‍ය ලංකාවේ වැඩිපුර ප්‍රදර්ශනය වුණා. හොඳ නළුනි කණ්ඩායමක් ඒකෙදි හිටියා. හැමෝගේම සහයෝගය හම්බුණා. Right, ඒ වගේම අපි බලමු ලක්ෂ්මණයි කියන බලන්න ඔයාගේ මේ හම්බෙච්ච ඔයාට හම්බෙච්ච සාහිත්‍ය පත්‍ර පිළිබඳව. ඔව් දෙක මේ අපි කතා කළු මන්දාරම් මේ වේදිකා නාට්‍ය තුනේ ප්‍රථම මා සම්මාන ගන්න ලැබුණේ හොඳම නිෂ්පාදනය හොඳම වේදිකා සැරසිලි ලැබුණා. ඊට පස්සේ දෙයන්ගේ පුංචක් කරේ හොඳම නිෂ්පාදනය බවට පත් වුණා. ඒක විශේෂ කුසලතා සාහිත්‍යයක් හම්බුණා. ඊට පස්සේ මම හොඳ හුඟක් තවත් සතුටින් කතා කරන්න ඕනේ ශෛලෙන් පැකල් මහත්තයාගේ ගොළුමුදේ කුණාටු චිත්‍රපටි ද්විත්ව චත්තරංග පන්සම්පුන පුතා විචාරක පයිතුරේ විචාරක අත් වශයෙන්ම ඊවක මානුෂික හා බලපුවම සිනමාවට ඇතුළෙන්න උගදෙනුට ඉඩපස්තාව අඩුයි. ඒ ජෝ මහත්තයාගේ ජෝ අබේ කුණාංගන්ගේ පුතෙක් හැටියට රංග පාන්නත් ඌටම ප්‍රතිකාර කරන වෛද්‍යවරයෙක් චත්තරංග පාන්නත් මට ලැබුණා. ඒක මගේ දෙකක් චර්චෙ දෙකක් මම හිතන්නේ මගේ ජීවිතේ මට ලැබුණ හොඳම අවස්ථාව තමයි ඒක. මේ මොහොතේ සිට භාග්‍යවත් මහත්මයා ආද ජීවිත ගත නැහැ. නොහිටියත් එතුමාට මම ගෞරවණීය ස්තුතිය පද කරන්න ඕනේ. ඔහු මට දක්වපු සහය. දැන් ඔබතුමාගේ හිටපු අධ්‍යක්ෂවරුන් ඒ කාලේ හිටියට දැනටත් ගොඩක් අය ජීවත් වෙනවාද අධ්‍යක්ෂවරුන්? ඔව් දැන් ඔබතුමාගේ ඊළඟ අභිමතාර්ථය මොකක්ද? ඒ කියන්නේ දැන් දැනටත් ශ්‍රේෂ්ඨයේ නිරලනවා තමයි. දැන් දැනට මොනවද අපි දැනට ඉති මේ කියන කබ්බක වහන වලින් පස්සේ නැවතත් චිත්‍රපටයක් අධ්‍යක්ෂණය කරන බලාපොරොත්තුෙන් ඉන්නවා. ඒක මේ බොහොම මේ වැඩි දෙනෙකුට නළුවන්ට වඩා නිලියන්ගේ පැත්තෙන් ගැලෙන චිත්‍රපටයක් හැටියට තමයි මට කියන්න පුළුවන්. ප්‍රධාන චරිත ඔක්කොම නිලියන්ගේ ගැවසෙන එක. ඒ චිත්‍රපටියේ දැන්ට අයිඩියා කරගෙන යනවා මේ සාකච්ඡා කරමින් ඉන්නවා. මම හිතනවා ඒක සාර්ථක චිත්‍රපටයක් වෙයි කියලා වර්තමානයේදී. මොකද කාන්තාවන්ගේ මේ ශක්තිය ගොඩනගෙන අවස්ථාවක් හැටියට මේ දුක් විඳින පරිසරයක ජීවත් වෙන මිනිස්සු වත්තක ජීවත් වෙන මිනිස්සුන්ගේ අභියෝගාත්මක අවස්ථාවක් හැටියට දැන් මේ රශ්නේ මල් පිපෙනවා වගේ නළුලිය බිහි වෙනවා හෙට නැහැ අද එනවා. ඊගෙන රශ්නේට කියන්න තියෙන්නේ මොකක්ද සාමාන්‍යයෙන්? ඒ කියන්නේ අත්ෝෂෙන් කිව්වොත්ින් හරිම කනගාටුදායක සිද්ධියක් ඒක. ඔයා කතා කරපුදී හරිම කනගාටුදායක. මොකද යම් කිසි කෙනෙක් වේදිකාවට ඇවිදින්නා යමක් ඉගෙනගෙන එයා පත්‍යන් වල තනකට විතර රංගනේ යෙදෙන්න ඕන කාල වෙනවන වැඩි කාලයක් ඉන්න ඕන. අද්ද කට්ටිය එනවා යනවා එනවා යනවා. ඒක තවත් අඩුයි. ඒගොල්ලෝ විදේශගත වෙනවා නැත්නම් විවාහ වුණාට පස්සේ ඇයින් වෙනවා. එතකොට ඔවුන් දක්වපු කාර්ය සමය අපතේ. වේදිකාවන් මේ පරිණතවෙන්න නම් මේකෙම ඉන්න.
එතකොට ලස්සනයි ඕ දැන් ඔය මාධ්‍ය නෙවෙයිද ඔබ කරන්නේ නෑ මාධ්‍ය මේ තමන් මාධ්‍යයට යන්නේ තමන් යමක් හරියට කරොත්නේ හා හා හරියට කරලා ඒ කියන්නේ අවබෝධයෙන් කටයුතු කරොත් මාධ්‍යයෙන් තමයි ගාව ගෙනියනවා දැන් ජෝ මාධ්‍ය ඒ කාලේ කොහමද විකට නළුවෙක් කැටි හිටියා අවසාන කාලේ සීරියස් නළුවෙක් බවට පත් එතන ඔහු එතන ගෙන ගේන මාධ්‍ය මාධ්‍ය ගේන නම් ඔහු ඉන්නේ නැහැ ඉන්නවනේ ඌ පොඩි මල පොඩි පොඩි මල බල තමයි ජීවිතෙන් සම්බන්ධ जनप्रिय नु विजय कुमार मैंने लंका दैवंत चारित चारित मनपूर्वी लक्ष्मण लक्ष्मण ये अतीत सतुन कथा विजय कुमार बहु समय क्रिस्त चरित चुटपा लगपा नमूना अवस्था चरित्रा फिल्म फिल्म इवे मुख्य बर्टन अध्यक्ष जैत पुस्तक्य विजय कुमार अलेक्सा प्रनाना विशेष विजय कुमार विशेष සංගීබර පින්බර හොඳ පුද්ගලි විජේ කුමාර ලබාවි කරන පෞද්ගලික වාරයට ගන්න කරගන්න. හොඳයි දැන් ඇත්තට මම ගොඩක් දරගන්න ඕන කාරණයක් තියෙනවා ඔබට හරි ආසයි අහන්නේ. දැන් නළුවෙක් වයසට යනකොට සමහර නළුවෝ ඇත්තට මේ කෙට්ටු වෙලා සෞඛ්‍ය නැනවා. ලක්ෂ්මණ ආරච්චි කියන්නේ මේ මයිතන්නේ දෙන්නේ. दीर्घायुष भूमि प्रार्थना।